අපි කතා කරන්න බලාපොරොත්තු වෙන මේ ස්මාර්ට් PLS ගැන මොකද ඔයාලට thesis එකේ data analysis එකේදී යම් අධ්‍යයනයකදී අපිට support එකක් අවශ්‍ය වෙනවා මේ ගොඩාක් දෙනෙක් ඉන්නවා structural equation model ඔයාලගේ analysis එකට add කරගෙන ඒකට පොඩි රුකුලක් දෙන්න තමයි අපි මේක plan කළේ අපි අද මේ session එක තුල 8-12 කාලය තුල කොහොමද ස්මාර්ට් PLS use කරන්නේ මොඩල් එකක් හදන්නේ කොහොමද මොඩල් එක අවුට්පුට් ගන්නේ කොහොමද ඊට පස්සේ ඔය එක එක ඔබ්ජෙක්ටිව් මොඩරේටිං මීඩියේටිං ඉෆෙක්ට් කොහොමද බලන්නේ කියන දේවල් ඩිස්කස් කරනවා ඊට පස්සේ ඔයාලට පුළුවන් කන්ටිනියු කරගෙන යන්න ඔයාලගේ thesis එකෙන් ඉස්සර හරි දැන් මුලින්ම මම දැනගන්න කැමතියි මේ ස්මාර්ට් PLS ඉන්ස්ටෝල් කරගෙන තියෙද ඔයාලා කලින් ඔව් සර් ඉන්ස්ටෝල් කරගත්තා කට්ටියම ඉන්ස්ටෝල් කරගන්න නැති මම හිතන්නේ ඉන්ස්ටෝල් කරගෙනකු නැති කෙනෙක් ඉන්නවනම් පොඩ්ඩක් කියන්න පුළුවන්ද එහෙම වුණොත් එයාට ඩිරෙක්ෂන් එක දෙන්න නැත්නම් අපිට එතනින් එහාට යන්න පුළුවන් මම ඒකව මේ chat එකට දානවා data set එකක් එයාව ගන්න බලන්න මම WhatsApp group එකකට දාන්නම් අපේ මූලික ඇනලිසිස් එක යන්නේ මේ data set එක පදනම් කරගෙන ඒකයි එකත් හිමින් සැරේ ඩවුන්ලෝඩ් කරගන්න මම පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් යන්නම් මේක ඔයාලට data set එක ඩවුන්ලෝඩ් කරගන්නකම් මොකද්ද මේ ස්මාර්ට් ස්ට්‍රක්චරල් ඉක්වේෂන් මොඩලින් කියන්නේ කියන දේ සාමාන්‍යයෙන් මේ ඔයාලා ඉගෙනගත්තු data analysis techniques වල regression කියලා දෙයක් ඔයාලා ඉගෙන ගන්න. regression modeling අපිට පාවිච්චි කරන්න නම් data quantitative වෙන්න ඕන. කෙලින්ම ප්‍රමාණාත්මක variables තියෙන්න ඕන. හැබැයි සමහර අවස්ථාවන් වලදී අපිට ප්‍රමාණාත්මකවම ගන්න බැරි වෙනවා සමහර variables. මොකද satisfaction එක loyalty එක ඊට පස්සේ අපිට service quality එක විවිධ ඔය management related subject ඒ වගේම psychological variables තියෙනවා attitude එක ඒ වගේ awareness එක මේ වගේ variables අපිට directly measure කරගන්න බෑ ඔය directly measure කරගන්න බැරි variables මත පදනම් වෙලා අපිට regression model එකක් හදන්න යද්දී යම් process එකක් කරන්න වෙනවා ආට ඒ වගේ components හදලා ඒ components පදනම් කරගෙන තමයි regression එක කරන්නේ. දැන් ඔය දේ පහසුවක් කරගන්න තමයි මේ SEM model නැත්නම් මේකේ කියනවා linear structural relations models develop කරලා තියෙන්නේ path analysis එක සහ fact analysis එක කියන දෙක combine කරලා. මේ path analysis එක කියලා කියන්නේ ඇත්තටම මේ regression analysis එකේදී වෙන process එකමයි. regression analysis එක වගේම අදහසක්. ඒ වගේම fact analysis එකත් දැන් ඔයාලා දන්නවා මේ common fact එකක් ඉරව කරගන්න process එකක්. එහෙනම් මේ මේ දෙකේ combination එකක් තුළින් තමයි මේ structural models develop කරන්නේ. එක විදියට මෙයාව define කරනවා path analysis, confirmatory fact analysis මේ විදියට.
මුලින්ම මේක මේ කාල් යෝසප් කියන කලයා මෙයා ඉන්ට්‍රොඩියුස් කරන අධීරයේදී ආ ලීනියර් ස්ට්‍රක්චරල් රිලේෂන් මොඩල් කියලා තමයි මෙයාව ඩිෆයින්. හරි. ඔය ස්ට්‍රක්චරල් ඉක්වේෂන් මොඩලින් අපිට මූලිකවම බෙදා ගන්න පුළුවන් පාර්ට් දෙකක් තියෙනවා. එකක් තමයි මේ කොවේරියන්ස් බේස්. කියන්නේ අපේ දත්ත ගොනුවේ තියෙන සහවිචලතාවන් පදනම් කරගෙන අපි මේ approach එක ගන්නවා structural models develop කරනවා covariance based approach එක සහ partial least square approach. ඒක තමයි මූලිකවම ක්‍රම දෙක. ඒ covariance based approach එකේදී maximum likelihood approach එක යන්නේ එතෙන්දී යම් උපකල්පන කිහිපයක් තියෙනවා අපේ indicators එක සහ samples. උදාහරණයක් විදිහට අපිට normality assumption variables අපි ගන්න indicators normal වෙන්න. ඒ වගේ sample size එක ප්‍රමාණාත්මකව large වෙන්න ඕන. උදාහරණයක් විදිහට අපේ එක model එකක් develop කරන්න 150ක්වත් minimum තියෙන්න ඕන කියලා නිකන් පොදු අදහස. ඒක depend වෙන ඔයාගේ variables මේ indicators ගාන මත. indicators ගාන අපේ indicators 40ක් 50ක් තියෙනම් 150ක් ප්‍රමාණවත් නැති වෙනවා. 40 ඒක සාමාන්‍ය number of variables ගාන සාමාන්‍ය 5 scale එක ලිකට් ස්කේල් ස්ටේට්මන්ට්ස් වලින් ගන්නව නම් 40 5 200ක්වත් අපිට sample size එක අවශ්‍යයි. ඒ වගේ එතකොට ඔයාලගේ thesis කරනකොට එන ගැටලුවක් තමයි ගන්නේ මේ ගොඩාක්ම බහුල වශයෙන්ම data collect කරන්නේ මේ undergraduates ලගේ. ඊට පස්සේ academics එක මේ Google Sheets වලින් data collect කරනවා. එතකොට මේ Google Sheet වලින් data collect කරනකොට තියෙන එක දෙයක් තමයි ගොඩක් අය මේක concern වෙලා අර මේකට adapt වෙලා ඒක fill කරන්නේ නැහැ. එතකොට වෙන උත්තරේ තමයි අපේ 4 5 කියන values වලට වැඩි responses දෙන්න පුළුවන්. يعني එක පැත්තකට අපේ මේ responses load වෙනවා. එතෙන්දී මොකද්ද වෙන්නේ? ඔයාලා දන්නවා skewed වෙනවා. distribution එක skewed වෙනවා. එක indicators වල එතෙන්දී normality assumptions violate. ඒ වගේම ළමයින්ට achieve කරගන්න බෑ අපේ sample size එක. උදාහරණයක් විදිහට sample size එක 300ක් 380ක් වගේ ගාණක් අපි දාලා තිබ්බට අර කෙටි කාලයක් තුළ තමයි data collect කරන්නේ. එතෙන්දී ඔය target එක achieve කරගන්න බෑ. ඒ වගේම මේ target එක achieve කරගන්න බැරුව අපේ sample size එක 200කට වගේ limit වෙලා තිබුණා. එතකොට ඒකේ එයාගේ objectives තිබුණොත් moderation effect ඊට පස්සේ mediating effect එහෙම test කරනකොට ඒ sample size එක ප්‍රමාණවත් නෑ මේ covariance based approach එකේ යා. ඒක නිසාම මේකේ විකල්පයක් විදියට ගොඩනැගිලා තියෙනවා මේ partial least square approach එක. ගොඩාක් ජනප්‍රිය method එක මේ structural equation modeling වල මේ වර්තමානයේ තුල බහුලවම භාවිතා වෙන්නේ මේ partial least square approach එක. මේ දෙකේ පොඩි වෙනසක් තියෙනවා. partial least square approach එකේදී වෙන්නේ normal regression එකේදී වෙන process එකම තමයි. අපි regression එකේදී කරන්නේ y ගේ variability එක වැඩියෙන් explain කරන්න පුළුවන් model එකක් develop කරනවා. y ගේ variability එක වැඩියෙන් explain කරන්න. එතෙන්දී y ගේ variance එක තමයි කෙලින්ම එයා focus කරන්නේ. අරයා එතෙන්දී කරන්නේ මේ covariance structure එක capture කරන්න පුළුවන් model එකක් ගන්න. सामान्य में covariance based approach එක අපි use කරනවා deductive approach එක යනකොට
යම් අධීරයකදී තියරි එක කන්ෆර්ම් කරලා අපිට හයිපොතසිස් ටෙස්ට් කරන්න යන අවස්ථාව. ඩිඩක්ටිව් අප්‍රෝච්. දැන් පාසල් ලිස්ට් අප්‍රෝච් එක අවුලම් භාවිතා කරන්නේ ඉන්ඩක්ටිව් රිසර්ච් වලදී. ඒ කියන්නේ අලුත් දෙයක් ඇඩ් කරනවා අපේ රිසර්ච්. දැනට තියෙන තියරි එකට අපි අලුතින් වේරියබල්ස් එකක් දෙකක් ඇඩ් කරනවා. ඒ වගේ අවස්ථාවකදී අපි දැනට තියෙන මොඩල් එක චේන්ජ් කරලා තියෙනවා. එතකොට අපි බලනවා මේ දැනට තියෙන මොඩල් එක අපි වෙනස් කිරීම තුළින් y ගේ වේරියබිලිටි එක එක්ස්ප්ලেইন කරන ප්‍රමාණය වැඩි වෙලාද කියලා. එතකොට තියරි එකට අලුතින් කන්ට්‍රිබියුෂන් එකක් කරන අවස්ථාවන් වලදී අපි මේ PLS approach එක යූස් කරනවා. සහ අර covariance based approach එකේදී assumptions violate වෙනකොට අපි මෙයාව යූස් කරනවා. ඒකයි මේ දෙකේ තියෙන ප්‍රධානම වෙනස. අපේ covariance based approach එක යනවා නම් ඔයාලට ගොඩාක් ජනප්‍රියම softwares තමයි AMOS සහ M+ කියන softwares. SPSS AMOS වලින් මේ structural equation modeling කරන්නේ කොහොමද කියන දේ මම ඔයාලට share කරලා තියෙනවා. කෙනෙක්ට covariance based approach එකෙන් යනවා නම් ඒ approach එක ගන්න පුළුවන්. අද අපි focus කරන්නේ මේ parcel list star approach එක තමයි discuss කරන්න බලාපොරොත්තු. parcel list star approach එකට ජනප්‍රියම software එක තමයි මේ SmartPLS. ඊට පස්සේ දැන් අලුතින් අලුත් softwares ඇවිල්ලා තියෙනවා. Abando එක softwares තියෙනවා. ජනප්‍රියම method එක සහ PhDs ගොඩාක් PhD holders ලා ගොඩාක් contribute කරලා තියෙන්නේ මේ SmartPLS කියන software එකට. හරි. ඔය දෙක තමයි ඊට අමතරව තව generalized component analysis ඒ විදිහට මේකේ තව universal structural relation modeling කියලා editions ඇවිල්ලා තියෙනවා. නමුත් අර මේ දෙක තමයි මූලිකම දෙක තමයි අපේ භාවිතාවේ. මේ තියෙන්නේ මම අර සරලව අර covariance based approach එකේදී අපිට එන difficulties මේ analysis එක කරන්න යනකොට missing data තියෙන බෑ, multivariate normality වෙන්න ඕන. ඊට පස්සේ sample size එක මෙතන තියෙනවා 150ක්වත් වෙන්න ඕන කියලා minimum. ඊට පස්සේ latent variables measured variables ගන්නට වඩා අඩු වෙන්න ඕන. මේ විදිහට ගොඩාක් assumptions තියෙනවා. මේවට විකල්පයක් වශයෙන් තමයි අපි මේ assumptions achieve කරගන්න බැරි වෙනකොට තමයි මේ SmartPLS වලට යන්නේ. මම හිතන ඔය මේ පොඩි introduction එක ප්‍රමාණවත්. අපි යමු practically මෙයාව හසුරවන්න. මේකේ බලාපොරොත්තු එකයි අපි කිසි කාලයක් කරමු. මම හිතනවා මේ අද session එකේ ඉන්න කට්ටියගෙම analysis එකේ ඇති මේ structural relations model එකක් develop කරන්න. අපි බලමු පාත්තික මම හිතනවා software එක install කරගෙන ඇති කියලා. data set එක ගත්තද? ඔව් සර් ගත්තා සර්. ගත්තද? හරි. ඩවුන්ලෝඩ් කරගන්න බැරි වෙච්ච කෙනෙක් ඉන්නව නම් ඔයාලා share කරන්න. අපි බලමු. ඔයාලට SmartPLS download කරගන්න අවශ්‍යයි නම් ඔයාලට කෙලින්ම යන්න පුළුවන් මම එකේ ඔයාලට දාලා ඇති වීඩියෝ එකක් කොහොමද මේ SmartPLS download කරගන්නේ සහ install කරන ආකාරය දක්වලා ඒකෙන් අපිට පොඩි guide එකක් අරගෙන SmartPLS install කරගන්න පුළුවන්. හරි. අය විදිහට අපිට download කරගන්න පුළුවන්. download කරලා install කරාට පස්සේ ඔයාලගේ computer එකේ display වෙනවා මෙන්න මේ වගේ icon එකක් PLS කියලා පොඩි අර structural model එක part එකක් ඇතුළේ. ඒව open කරාට පස්සේ මෙන්න මේ වගේ view එකක් එයි.
ඔයාලට පුළුවන් මාත් එක්කම මෙහෙම යන්න. මම හිතනවා ගොඩක් අය මැෂින් එකත් ළඟ තියාගෙන ෆෝන් එකකින් ලොග් වෙලා ඉන්න පුළුවන් නැත්නම් මැෂින් එකකින්ම ලොග් වෙලා ඉන්න පුළුවන්. එතෙන්දී ප්‍රැක්ටිස් කරමු මේ දෙන සාම්පල් ඩේටා සෙට් එකට අපි ප්‍රැක්ටිස් කරමු. ඊට පස්සේ ඔයාලගේ ඩේටා සෙට් එකට ඔයාලට තනියම මේක කරන්න පුළුවන්. ඒ ස්කිල් එක ගත්තට පස්සේ මම වීඩියෝ එක ෂෙයා කරනවා. මොකද මම මේක ෆිසිකලි කරන්නේ නැතුව මේක ඔන්ලයින් කරන්නත් බලාපොරොත්තු වෙන්නේ. ගොඩක් අයට මේකට පාර්ටිසිපේට් වෙන්න බැරි වුණා. යම් ඉන්ටර්විව් තියෙනවා මේ දවස්වල ඔයාලා ඉන්ටර්න්ෂිප් වලට ඇප්ලයි කරලා තියෙන නිසා ඒ වගේ අවස්ථාවන් වලදී පස්සේ වීඩියෝ එක බලලා ඔයාලගේ තීසිස් එක කරගෙන යන්න රුකුලක් වෙන්නත් එක්ක ඉඳ තමයි අපි මේ Zoom මාර්ගයෙන් මේක කරන්න බලාපොරොත්තු. හරි. දැන් මෙතන තියෙනවා සියලුම ඇනලිසිස් වලට මේ ස්මාර්ට් PLS වලින් කරන්න පුළුවන් සියලුම ඇනලිසිස් වලට අදාළව examples තියෙනවා, samples project තියෙනවා. ඒ samples project වල අපිට දීලා තියෙනවා data set එක සහ එයා ගොඩනගපු මොඩල් එක දීලා දෙනවා. එතකොට අපිට එයාලව බලන්න පුළුවන්. තමන්ට තනියම ඕන නම් මේ මොඩල් එක නැවතත් හදන්න පුළුවන්. ඒ data set use කරන්න පුළුවන්. කිසි ගැටලුවක් නැහැ. තමන් self studies වලට ලොකු ප්‍රොජෙක්ට් ප්‍රමාණයක් දීලා තියෙනවා. මේකේ සාමාන්‍ය ස්මාර්ට් PLS වලින් අපිට linear regressions models ගන්න පුළුවන්. simple linear, multiple linear models. සාමාන්‍යයෙන් visually පෙන්වන්න පුළුවන් අර regression model එකේ coefficients වල significance එකත් එක්ක visual map එකක් පෙන්වන්න පුළුවන්. මම පොඩි example එකක් පෙන්වන්නම්. සාමාන්‍යයෙන් regression එකදී අපිට මේ වගේ variables එක independence වලින් වන contribution එක දක්වලා ඒකේ significance එක p value එකත් එක්ක මේ පොඩි visual graph එකක් අපිට පෙන්වන්න පුළුවන් අර වෙනස් softwares වලට වඩා. මේ අනිත් සෑම දෙයක්ම තියෙනවා R square ඊට පස්සේ coefficient summary ඒ හැම දෙයක්ම තියෙනවා. ඔයාලට තව බලන්න පුළුවන් මම වීඩියෝ ෂෙයා කරලා තියෙනවා regression model එකක් develop කරන process එක පවා මේකෙන් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා logistic regression බහුලව භාවිතා වෙන techniques. logistic regression එකත් පුළුවන්. ඒකටත් example එකක් මෙතන තියෙනවා. ඊට පස්සේ මේ smart PLS 5 වල 4 වල තියෙන සුවිශේෂත්වයක් තමයි එයා දෙනවා covariance based structural equation modeling කරන්නත් අවස්ථාව. දැන් මෙතෙක් smart PLS 3 version එක දක්වා තිබුණේ partial least square approach එක විතරයි. නමුත් මෙයා 4 version එකේදී develop කරලා තියෙනවා අර covariance AMOS වලින් කරන covariance based approach එකත් මේකට add කරලා. ඔයාලට මේ covariance based උනත් variance based උනත් දෙකම මේකෙන් කරන්න පුළුවන්. ඒ නිසා කිසි ගැටලුවක් නැහැ. මෙයාව handle කරන ආකාරය පහසුයි. අපි ඒකත් ඔන්නම් පස්සේ මම discuss කරන්නම් variance based approach එකට යමු.